ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ මගේ පහුගිය Treasury bills වීඩියෝ එක සම්බන්ධව තිබුණු එක කමෙන්ට් එකකට එහෙම නැත්නම් අහලා තිබුණු ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න. ඉතින් මම හිතුවා ඒක හැමෝටම වැදගත් වෙන ප්‍රශ්නයක් වෙයි කියලා තමයි ඒ ගැන කතා කරන්න හිතුවේ. ඉතින් ඔයගොල්ලෝ මගේ පහුගිය වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලන්න. ඒක Treasury bills ගැන අපි සෑහෙන විස්තර ටිකක් කතා කරා. ඉතින් අද කතා කරන්න හදන්නේ කොහොමද මේ Treasury bills වල ඉන්වෙස්ට් කරන්න ඕන මුදල අපි හොයාගන්න කියන එක ගැන. ඉතින් පොඩි ගණිත පාඩමක් වගේ වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන්නේ ඒ කමෙන්ට් එක. දැන් මේ කමෙන්ට් එකෙන් කියලා තියෙන්නේ Treasury bill එකක් මිලියන 5ක Treasury bill එකක ආයෝජනය කරන්න ඕන මුදල කොහොමද අපි හොයාගන්නේ කියන එක. දැන් ඔයගොල්ලන්ට සමහරවිට හිතෙන්න පුළුවන් මිලියන 5ක Treasury bill එකක් කියන්නේ ඉතින් අපි මිලියන 5ක් ඉන්වෙස්ට් කරන්න ඕනේ නේද කියන දේ. නෑ, එහෙම නෙමෙයි. හැමතිස්සෙම මතක තියාගන්න විශේෂත්වයක් වෙන්නේ ෆික්ස් ඩිපොසිට් උයි අපි මේ Treasury bills උයි කම්පෙයාර් කරන්න ගත්තොත් එක වෙනස්කමක් වෙන්නේ මේ මුහුණත් අගය කියන දේ. මුහුණත් අගය කියලා කියන්නේ Treasury bill එකක මුහුණතේ සඳහන් වටිනාකම. ඒකෙන් අදහස් වෙන්නේ ඒ Treasury bill එක කල්පිරීමේදී අපිට හම්බ වෙන මුදල. EB එකක් තියෙනවනේ එහෙම නැත්නම් Treasury bill එකක් තියෙනවා නම් මිලියන 5ක රුපියල්. ඒකෙන් අදහස් වෙන්නේ මේ Treasury bill එක කල්පිරීමේදී රුපියල් මිලියන 5ක් අපිට ලැබෙනවා කියන දේ. එතකොට අපි අනිවාර්යයෙන්ම ඒක ඉන්වෙස්ට් කරන්නේ ඊට වඩා අඩු මුදලක් ගිවිසගත් කාල පරිච්ඡේදයකට ගිවිසගත් පොලි අනුපාතයක් යටතේ. ෆික්ස් ඩිපොසිට් එක තියෙන වෙනස තමයි අපි දන්නවා අපි ආයෝජනය කරන මුදල. ඉතින් ඒකට අදාළව තමයි අර ගිවිසගත් කාලය ඇතුළත ගිවිසගත් පොලි අනුපාතයෙන් අපිට හම්බ වෙන්නේ ඒ කල්පිරන මුදල. ඉතින් මෙතනදී අර බෑක් කැල්කියුලේෂන් එකක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න මුහුණත් අගය කියන්නේ මුහුණතේ සඳහන් අගය. ඒ අගය තමයි කල්පිරීමේදී අපිට හම්බ වෙන්නේ. ඉතින් මිලියන 10ක Treasury bill එකක් මල් ළඟ තියෙනවා කියන එකෙන් අදහස් වෙන්නේ ඒ Treasury bill එක කල්පිරීමේදී අදාළ කාලයේදී ඔයාට මිලියන 5ක් හම්බ වෙනවා කියන එක. මේකට ඒ කියන්නේ මෙහෙම තියෙන එක ඉතාම වැදගත්. මොකද ඕගොල්ලෝ දන්නවා මේ Treasury bill කියන එක අපිට පුළුවන් එකිනෙකා අතර හුවමාරු කරගන්න. ඉතින් එතකොට මේ මුහුණතේ වටිනාකම තියෙන එකෙන් අපි දන්නවා කවදා හරි දවසක අපිට කීයක්ද අන්තිමට මේකෙන් හම්බ වෙන්නේ කියලා. එතකොට කාගේ හරි ණය මුදලක් පියවන්න මේක භාවිතා කරන්න පුළුවන් ඊටාම ලෙහෙසියෙන්. ඉතින් ඒක නිසා මේ මුහුණත් අගය කියන එක ඒ වගේ කාර්යයන් සඳහා වැදගත් වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එක වෙන්නේ අපි කොහොමද මේ මුහුණත් අගයට අදාළව අපි කොහොමද ගණනය කරන්නේ කොපමණ මුදලක් ඉන්වෙස්ට් කරන්න ඕනද කියන දේ. ඉතින් මම අහලා තියෙනවා විශේෂයෙන්ම රේට් එක සහ කාලය ගැන. ඉතින් අපි බලමු කොහොමද මේ කැල්කියුලේෂන් එක කරන්නේ. ඒකට මොකක් හරි ෆෝමියුලා එකක් එහෙම නැත්නම් සමීකරණයක් තියෙනවද කියන දේවල් ටික තමයි අපිට පොඩ්ඩක් අද දවසේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. හරි, දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන සමීකරණය. මේ සමීකරණය තමයි අපි භාවිතා කරන්නේ විශේෂයෙන්ම කල්පිරීමේදී ලැබෙන මුදල හොයාගන්න. ඒ කියන්නේ ආයුධ මුදලට එකතු කරනවා මේ කාලය සඳහා පොලිය. ඊටාම සරලයි. එතකොට ෆික්ස් ඩිපොසිට් එකකදී වෙනස වෙන්නේ අපි මෙතන ආයෝජිත මුදල දන්නවා. ඒ වගේම ආයෝජිත මුදල දන්නවා නම් කාලය සඳහා පොලිය හොයාගන්න පුළුවන්. එතකොට මේ දෙකම එකතු කරපුවම අපිට කල්පිරීමේදී ලැබෙන මුදල අපි හොයාගන්න පුළුවන්. හැබැයි මෙතන Treasury bills වල තියෙන විශේෂත්වය වෙන්නේ අපි දන්නේ කල්පිරීමේදී ලැබෙන මුදල. ඒක දන්නවා. ඒ වගේම ආයෝජිත මුදල අපි දන්නේ නැහැ. ඒ වගේම ඒක තමයි අපි හොයාගන්න හදන්නේ. ඒ වගේම අපිට තව කාලය සඳහා පොලියත් අපිට අවශ්‍යයි හොයාගන්න. ඒකත් අපි දන්නේ නැහැ. එහෙනම් පළවෙනියම බලමු කොහොමද කාලය සඳහා පොලිය හොයාගන්නේ කියලා. යම්කිසි කාලයක් සඳහා යම්කිසි මුදලකට යම්කිසි පොලිය අනුපාතයක් යටතේ කොපමණ පොලියක් හම්බ වෙනවද කියලා හොයාගන්නේ මෙන්න මේ සූත්‍රය. කියන්නේ කාලය සඳහා පොලිය සමානයි ආයෝජිත මුදල වැඩි කිරීම පොලිය අනුපාතය වැඩි කිරීම කාලය. එතකොට මේ ආයෝජිත මුදල ඕගොල්ලෝ දන්නා අපි හැමතිස්සෙම රුපියල් වලින් ලබා දෙන්නේ. පොලිය අනුපාතය කියන එක අපි දෙන්නේ percentage එකක් විදිහට. ඒ කියන්නේ පොලි අනුපාතය 100%යි කියන්නේ අපි මේකට ආදේශ කරන්න ඕනේ 10 බෙදීම 100 කියන අගය. පොලි අනුපාතය 25යි කියන්නේ අපි මෙතනට ආදේශ කරන්න ඕනේ 25 බෙදීම 100 කියන අගය. එතකොට මේ කාලය කියන එක අපි ගන්න ඕනේ මේ පොලි අනුපාතයේ සඳහන් වන කාල ඒකක වලින්. පොලි අනුපාතය වාර්ෂික කිව්වොත් අපි වසර විදිහට තමයි මේක යොදා ගන්න ඕනේ මේ කාල ඒකකය. පොලි අනුපාතය මාසික කිව්වොත් මාස විදිහට තමයි කාල ඒකකේ යොදා ගන්න වෙන්නේ. ඒ වගේම පොලි අනුපාතය දෛනික විදිහට ගත්තොත් කාලය දෛනික කියන එහෙම නැත්නම් දින ගණන තමයි අපි ගන්න ඕනේ. ඉතින් ඕක තමයි මෙතනදී මතක තියාගන්න ඕන ප්‍රධානතම දේ. ඉතින් අපිට කරන්න පුළුවන් දේ තමයි මෙන්න මේ කාලය සඳහා පොලිය පදය
මෙතනට අපි ආදේශ කරනවා මොකද අපිට කාලය සඳහා පොලිය සොයා ගැනීමට අවශ්‍යයි. ඉතින් මේ සමීකරණය ගත්තොත් මේකෙත් ආයෝජිත මුදල අපි දන්නේ නැහැ. පොලිය අනුපාතය අපි දන්නවා, කාලය අපි දන්නවා. ඉතින් අපිට කරන්න පුළුවන් දේ තමයි මේ පදය මෙතනට ආදේශ කරන එක සරල ගණිතය භාවිතා කරගෙන. හරි දැන් තියෙන්නේ මෙන්න මේ සමීකරණයට මම මේක ආදේශ කරගත්තම මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. කල්පිරීමේදී ලැබෙන මුදල සමානයි ආයෝජිත මුදල එකතු කිරීම වරහන් ඇතුලේ මෙන්න මේ පදේ අපි ආදේශ කරා. ඒ කියන්නේ ආයෝජිත මුදල වැඩි කිරීම පොලිය අනුපාතය වැඩි කිරීම කාලය කියන එක. හරි. දැන් මේ සමීකරණය යම්කිසි විදිහකට අපිට සුළු කරා ගන්න වෙනවා. සුළු කරලා මේ ආයෝජිත මුදල කියන එක උක්ත කරගන්න ඕනේ. එතකොට අපිට යම්කිසි සමීකරණයක් ලැබෙනවා. ඒකෙන් අපිට පුළුවන් ආයෝජිත මුදල හොයාගන්න. ඉතින් මම මෙතනදී කරන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ ආයෝජිත මුදල ප්ලස් එකතු මෙතනදී කරන්න පුළුවන් දේ තමයි මේ ආයෝජිත මුදල එකතු කිරීම. ඒ වගේම මේ වරහන් ඇතුළතදීත් ආයෝජිත මුදල තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ආයෝජිත මුදල කියන එක එළියට ගන්න, වරහන් වලින් එළියට ගන්න අරගෙන මේක සුළු කරන්න පුළුවන් ආයෝජිත මුදල උක්ත පදේ එන විදිහට. ඉතින් මේක ලේසියම කරන්න පුළුවන් විදිහ තමයි දැන් ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ. හරි දැන් ඔයගොල්ලන්ට පෙනෙන්නේ සූත්‍රය ආයෝජිත මුදල සමානයි කල්පිරීමේදී ලැබෙන මුදල බෙදීම එක ධන මෙන්න මේ පොලි අනුපාතය වැඩි කිරීම කාලය කියන පද. ඉතින් මෙන්න මේක තමයි සූත්‍රය වෙන්නේ අපිට මේ ගණනය කිරීම සඳහා. එතකොට ඔයගොල්ලන්ට සරලව මම ආයෙ කිව්වොත් මෙතන මේ ආයෝජිත මුදල පොදු පදයක් මේ දෙකේම. එතකොට අපිට කරන්න තියෙන්නේ මේක එළියට ගන්න. මේක එළියට ගත්තම වරහන් ඇතුලේ එකතු කිරීම මේකත් එළියට යනවා පොලි අනුපාතය වැඩි කිරීම කාලය. ඉතින් ඒක තමයි මේ යට පෙන්වලා තියෙන පදය. එතකොට මේ ආයෝජිත මුදල සෙවීම සඳහා අපිට සිද්ධ වෙනවා මෙන්න මේ කල්පිරීමේදී ලැබෙන මුදල කියන පදයෙන් අර ඉතුරු පදය බෙදන්න. ඉතින් සරලවම ගත්තොත් සරල ගණිතයේ තියෙන. ඉතින් මම වැඩි මේක විස්තර කරන්න හදන්නේ නැහැ. කාට හරි එහෙම විස්තර කරන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. හැබැයි අපිට සූත්‍රයේ විදිහට හම්බ වෙන්නේ ආයෝජිත මුදල සමානයි කල්පිරීමේදී ලැබෙන මුදල බෙදීම එක ධන පොලි අනුපාතය වැඩි කිරීම කාලය. ඉතින් මතක තියාගන්න මේක අනිවාර්යයෙන් මේ පොලි අනුපාතයට ගන්න කාලයකක එහෙම තමයි අපි මේ කාලයකක විදිහට ගන්න ඕනේ. ඒ කියන්නේ පොලි අනුපාතයේ වාර්ෂික නම් කාලය වර්ෂ වලින් දෙීම ඉතාම අවශ්‍යයි. දැන් ඕගොල්ලන්ට පේන්නේ මම මේ සමීකරණය තේරුම් ගැනීමේ පහසුව සඳහා සරල විදිහට arrange කරලා තියෙනවා. ඉතින් ආයෝජිත මුදල සමානයි කල්පිරීමේදී ලැබෙන මුදල බෙදීම එක ධන පොලි අනුපාතය වැඩි කිරීම කාලය. ඔන්න ඕක තමයි සාමාන්‍යයෙන් සමීකරණය වෙන්නේ. ඉතින් පළවෙනියෙන්ම අපි දැනගන්න ඕනේ කල්පිරීමේදී ලැබෙන මුදල එහෙම නැත්නම් face value කියන එක පොලි අනුපාතය සහ කාලය. ඉතින් ඔය පද තුන පළවෙනියෙන්ම හඳුනා ගන්න ඕනේ. ඉතින් මේ මම යට ලියලා තියෙන එකයි කල්පිරීමේදී ලැබෙන මුදල මිලියන 5ක් කියලා තමයි ඒ විව සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ 5.6ක් වෙන්න ඕනේ මිලියන 5ක් වෙන්න. මේකම තමයි අපි face value එක කියලා අදහස් කරන්නේ. එතකොට පොලි අනුපාතයේ විදිහට විව දීලා තිබුණේ 28.19යි. ඉතින් 28.19 කියන්නේ වාර්ෂික පොලි අනුපාතය 100ට. එහෙනම් අපි මේක බෙදන්න ඕනේ 100ෙන් මේ සමීකරණයට ආදේශ කරන්න කලින්. කාලය විදිහට අපිට දීලා තියෙන දවස් 182ක් විදිහට. ඉතින් ඕගොල්ලෝ දන්නවා දවස් වර්ෂවලට හරවන්නේ අවුරුද්දකට තියෙන දවස් ගානෙන් මේ අගය බෙදලා. එතකොට ඕගොල්ලෝ දන්නවා අවුරුද්දකට තියෙන දවස් ගාන 365යි. එහෙනම් මේ අගය අපි බෙදන්න ඕනේ 365න්. එතකොට අපිට මේ ලැබෙන අගය තමයි අවුරුදු විදිහට ගත්තොත් දවස් 162ක් කොච්චරද කියන දේ. ඉතින් මේ පද තුන අපි හදාගත්තට පස්සේ මේවා අපේ ගණනය කිරීමට අවශ්‍යයි. මොකද මේ සමීකරණයේ තියෙන පද තුන. ඉතින් මේ ස්ටෙප් බයි ස්ටෙප් පියවරෙන් පියවර මේ ගණනය කිරීම කරන්න ඕනේ. එතකොට පළවෙනියට මම තෝරගන්නවා පොලි අනුපාතය වැඩි කිරීම කාලය කියන පදය හොයාගන්න එක. ඉතින් පොලි අනුපාතය අපි මෙතනින් හොයාගත්තා. ඒ වගේම කාලයත් අපි කන්වර්ට් කරගත්තා මෙන්න මෙතනින්. එතකොට අපිට හම්බ වෙනවා පොලි අනුපාතය වැඩි කිරීම කාලය කියන මේ පදය මොකක්ද කියන එක. හරි ඊළඟට අපි බලමු මොකක්ද කරන්න ඕනේ. මෙන්න මේ හොයාගත්ත පදයට එකක් එකතු කරන්න ඕනේ. ඉතින් එහෙනම් මෙන්න මේ පදයට අපි එකතු කරනවා එකක්. එතකොට අපිට උත්තරේ එනවා. ඉතින් මේක තවත් එක් පදයක් වෙනවා.
මේ සමීකරණයට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ යට තියෙන පද ටික අපි හොයාගත්තා. ඒ තමයි මේ අගය. කල්පිරීමේදී ලැබෙන මුදල මෙන්න මෙතන තියෙනවා. එතකොට මෙන්න මේ අගයෙන් මේ අගය බෙදුනම අපිට උත්තරේ එනවා. අපි ඉතින් කල්පිරීමේදී ලැබෙන මුදල මෙතන තියෙනවා. ඒ වගේම මෙන්න මේක දන පොලි අනුපාතය වැඩි කිරීම කාලය කියන පදය මෙතන තියෙනවා. අපි ඒක බෙදාමු. එතකොට අපිට එනවා උත්තරේ කීයද කියලා. අපි ඉන්වෙස්ට් කරන්න ඕනේ මිලියන 5ක ෆේස් වැලියු එකක් තියෙන ට්‍රෙෂරි බිල් එක දවස් 182කදී 28.19 පොලි අනුපාතයකින් අපිට ලැබෙන්න. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ මිලියන 4.3ක් එහෙම නැත්නම් මේ විව මිලියන 4.383ක මුදලක් ඉන්වෙස්ට් කරන්න ඕනේ. එතකොට තමයි යාට ෆේස් වැලියු එක මිලියන 5ක් තියෙන ට්‍රෙෂරි බිල් එකක් හම්බෙන්නේ. එහෙනම් මම හිතනවා මේ කියපු දේවල් පැහැදිලි වෙන්නේ නැති මුතාම සරල විදිහට තමයි මම මේක පැහැදිලි කරේ. ඉතින් ඕගොල්ලන්ට තවත් මේ ගැන දැනගන්න ඕනේ නම් සහ යම්කිසි නොපැහැදිලි තැන් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම ඒවට පිළිතුරු සපයන්නම්. ඉතින් මම මේ Google Sheet එකේ link එකත් description එකේ දාන්නම්. ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේක භාවිතා කරන්නත් පුළුවන් කෙලින්ම. එහෙම නැත්නම් ඕගොල්ලන්ටම පුළුවන් මේක calculate කරන්න කොහොමද කියලා දැනගන්න. ඕගොල්ලෝ දක්වන අදහස් ඒ වගේම ඔයගොල්ලන් තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. එතකොට මට ඒ වගේ උත්තර දෙන්න පුළුවන් සහ අනිත් අයත් ඒකෙන් බෙනිෆිට් එකක් ගනී කියලා හිතනවා. එහෙනම් thank you very much. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.